browser එක කියලා කියන්නේ අපට නිර්නාමිකව ඒ කියන්නේ අපිව කවුද කියලා කාටවත් අඟවන්න නැතුව ඔන්ලයින් යන්න පුළුවන් browser එකක්. මේක ඇත්තටම ගොඩක් වටිනවා. eBay, PayPal, Payoneer වගේ account දෙක තුන පාවිච්චි කරන අයට. මොකද මේක කිසිම දෙයක් history රඳවගන්නේ නැහැ. කාටවත් අල්ලන්න බෑ කොහෙන්ද ආවේ මොන IP එකෙන්ද මොන location එකෙන්ද කියලා. දැන් මෙතනත් ඒගොල්ලෝ මේ විස්තර කරලා තියෙනවා browse privately, explore freely, defend yourself against tracking, circumvent censorship කියලා. ඉතින් මම මේක වල සිංහලට පරිවර්තනය කරන්නම්. සිංහලට පරිවර්තනය කරාට පස්සේ බලන්නකෝ මේගොල්ලෝ මොකද්ද කියන්නේ කියලා. දැන් මේ කෙලින් බලන්න පෞද්ගලිකව පිරික්සන්න, නිදහසේ ගවේෂණය කරන්න, ලුහු බැඳීම සහ සෝදිසීන් ආරක්ෂාවන්, සංසරණ වාරණය. ඒ කියන්නේ දැන් මෙතන ඔයාලට තේරෙනවානේ අපි ලුහු බැඳීමක් නැහැ, සෝදිසියක් නැහැ, අපට ආරක්ෂා වෙන්න පුළුවන්. එතකොට වාරණ කියන්නේ දැන් අපට ඕනම දැන් සමහර වෙලාවලදී වෙබ්සයිට් ලොක් කරනවානේ. එහෙම මේකෙන් ඕනම ලොක් කරපු වෙබ්සයිට් එකකට වුණත් යන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක මම හිතනවා මේ ඇත්තටම වටිනවා කියලා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න එක ඇත්තට ලොකු දෙයක් නෙවෙයි. ඔයගොල්ලෝ මෙන්න මේ ඇඩ්‍රස් එක ඔයගොල්ලෝ සර්ච් බාර් එකේ ටයිප් කරලා මේ සයිට් එකට ඔන්න වෙන්න. ඊට පස්සේ මේ පහළ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක හරිය මෙතන මේ ඉහළ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක හරිය ක්ලික් කරලා ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා download for Windows, download for OS X. ඒ කියන්නේ Apple computer පාවිච්චි කරන අයට මෙතන තියෙනවා download for Linux. ඒ සිස්ටම් පාවිච්චි කරනකොට මෙතන Android වලට. ඉතින් අපි Windows නේ පාවිච්චි කරන්නකොට මම Windows for download for Windows ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ පහළ බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයා මෙතන මේ keep කියන එක ක්ලික් කරාම ඔයාලට ඩවුන්ලෝඩ් වෙනවා. දැන් මම ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නැවතත් ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. දැන් මම මෙතනින් ඉවත් වෙනවා. ෆයිල් එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයා this PC download මේ තියෙන ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක තමයි මම මේක ඩෙස්ක්ටොප් එකට ඇද ගන්නවා. මම ඩෙස්ක්ටොප් එක වහලා තියෙන්නේ ඒකයි ෆයිල් එක පෙන්වුවේ නැත්තේ. මේ තියෙන එක තමයි. අපි දැන් මේක ඩබල් ක්ලික් කරගමු. ඊට පස්සේ මෙතනදී මේ run කියන එක ක්ලික් කරගන්න. මෙතනදී භාෂාවෙන් කොහොමද අපි ඉංග්‍රීසිනේ පාවිච්චි කරන්නේ ඕකේ ක්ලික් කරගන්නවා. මෙන්න මෙතනදී destination folder. දැන් මෙයා ඔටෝ select වෙලා ඉන්නේ desktop එකට තමයි. මෙයා desktop එකේ මෙතන folder එකක් හදලා folder එකට තමයි මෙයාගේ ඔක්කොම ෆයිල් ටික save වෙන්නේ. ඔයාට මෙතනදී ඔයාගේ C එක හරි D එක හරි ඔයාගේ hard disk දෙක තුනකට ඔයා partition කරලා තියෙනවා නම් ඔයා කැමති එකක් තෝරගන්න. මම මේක කරන්න මේ browse කියන එක ක්ලික් කරලා මේ this PC කියන එකෙන් තියෙන කතර ග්‍රාම දැන් ඔයාට C එකට දානවා නම් මේ C එක ඔය විදිහට ක්ලික් කරන්න. D එකට දානවා නම් ඔයා මෙතන D එක මම මෙතනදී D එකට තමයි මේක දාන්න යන්නේ. මම ඒක නිසා D එක ක්ලික් කරගන්නවා. D එක ක්ලික් කරලා මෙතන OK දෙනවා. දැන් මේවට බලා ගන්න පුළුවන් destination folder කොහොමද කියලා. D එකේ Tor browser කියන folder එකට තමයි මෙයා දැන් මේක install වෙන්නේ. දැන් මෙතනදී මම install ක්ලික් කරගන්නවා. ඔයාලට මේ උඩ ටික් එක දාලා තිබුණොත් දැන් අපි මෙතන finish එක ක්ලික් කරපුවාම මේක run වෙනවා. මෙතන ටික් එක දාලා තිබුණොත් add start menu and desktop shortcut. ඒ කියන්නේ desktop එකට shortcut එකක් එනවා, start menu එකට shortcut එකක් එනවා. ඔයාලට අවශ්‍ය නම් එහෙම කරගන්න. අපි මෙතන finish කරමු. එතකොට run වෙනවා මේක අනිවාර්යෙන්ම. මෙන්න මෙතන shortcut එක ආවා. අපි බලමු start menu එකටත් ආවද කියලා. start menu එකේ නම් පෙන්වන්නේ නැහැ. සමහරට refresh කරාම එක පෙන්වන්න පුළුවන්.
ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඔයා මෙතනදී මේ කනෙක්ට් කියන එක උඩ ක්ලික් කරගන්න. එච්චර තමයි මට මේ සම්බන්ධව කියන්න තියෙන්නේ. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න, ලයික් කරන්න, මගේ වීඩියෝ බලන්න කැමති නම් පහළ තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරගෙනම යන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු